ගයිස්, ඉතින් අපි අද කරන්න යන්නේ චූටි ව්ලොග් එකක්. ඉතින් අද අපි කරන්න යන්නේ මුළු මේ කැලේම ඇවිදලා තැඹිලි එක රහ බීලා අපි චූටි චාලි චාලි සෙල්ලමකුත් කරන්න යනවා. ඉතින් ඔයාලා මාත් එක්කම මේ ව්ලොග් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අපි දැන් ඉස්සෙල්ලාම කනත්ත ගාවට තමයි යන්න ඉන්නේ. එහෙනම් ටිකක් ගමන ටිකක් දුරයි. කමක් නැහැ නේද අපි යමු. ඔයාලා මේ ව්ලොග් එකෙන් දිගටම එකතු වෙලා ඉන්න. කියන්න ඕන දෙයක් තමයි මේ සම්පූර්ණ වැඩේටම උදව්ව දෙන්නේ. යදුත් තව YouTube නාලිකාවක් කරනවා. ඒ අයියත් මාත් එක්ක අද වීඩියෝ කරන්න ආවා. එහෙනම් ඉස්සෙල්ලාම ඒ අයියට ස්තුතිවන්ත වෙලා ඉන්න ඕන. ඉතින් ගයිස් අපි සෑහෙන දුරක් ඇවිදලා ආවා. දැන් ඉතින් සොහනට තව චුට්ට දුරයි තියෙන්නේ. ඔව් එහෙනම් අපි යමු. මේ පේනවනේ මේ ඝන වනාන්තරේ අපිට කොහොමත් මේ වනාන්තරේ යන්නත් බයයි. ඇත්තටම කිව්වොත් කියන්න බැහැ. අර මේ දවසේ නම් අපි හොඳට දිරිය අරගෙන යන්න ඕන. පරාක්‍රම බාහු ගැම්ම අරගෙන. ගයිස් අද තියෙන සොහන අපිට තව සාක්ෂියකුත් හම්බුණා. මෙතන කැලි තිගානවල් තියෙනවා. මෙතන මේ කලින් ඉස්සර පොඩි ගෙයක් තිබිලා තියෙනවා. මං හිතන්නේ ඒකේ පිගානවල් වෙන්නේ නැති මේ. ගයිස් මේ තියෙන්නේ අපේ සොහන. අපි මෙතන සොහනවල් දෙකක් තියෙනවා. එක සොහනක් මෙන්න මෙතනයි අනිත් සොහන අතනයි තියෙනවා. මේක ඉතාම භයානක වැඩක්. එහෙනම් දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. අපි දැන් චාලි චාලි ගේම් එක මෙතන තමයි කරන්නේ. ඇත්තටම මේ ගොඩක් බය හිතෙන කරා. අපි ශාප කරાවිත් දන්නේ නෑ ගයිස්. ගයිස් අපිට හොඳ දර්ශනයකුත් හම්බුණා. ඔයාලට ක්ලියරි ප්ලේ නැතුව ඇති. ඒ වුණාට අපේ පියවි වශයෙන් බැලුවොත් පට්ට ලස්සන වීව් එකක්. ගයිස් ඉතින් අපි චාලි චාලි සෙල්ලම් පටන් ගත්තා. එහෙනම් අපි ප්‍රශ්න ටිකක් අහන්නයි යන්නේ. චාලි චාලි ඔයා මෙතන ඉන්නවද? ඉන්නව නම් යස් නැත්තම් නෝ කියන්න. ඔතන ගයිස් ඉතින් අපි අර සෙල්ලම කරා. ඒක බොහෝ සාර්ථක වුණා. ඉතින් දැන් අපි තැඹිලි ගෙඩියක් බොන්නයි යන්නේ. අපි දැන් තැඹිලි කන්නයි යන්නේ. මේ තියන්නේ පිහ. ගයිස් මෙන්න අර මගේ සහේට ආපු අයියා තැඹිලි කනවා. තැඹිලි ගෙඩි දෙකක් හරි කඩන්න පුළුවන් වෙයිද දන්නේ නෑ. ඇත්තට. එකක් බීමට නෑ. එනවනේ. සුපිරි වැඩක්. හරි ගයිස්. ගයිස් ඉතින් මේ අය අපේ අයියා ඉස්සර වෙලා යනවා. එය පිටිපස්සෙන් මම යනවා. තාමත් දුෂ්කර ගමනක් මෙන්න මේ පාර. කලින් ආපු පාර නම් වැඩි අමාරු නෑ. අර මෙන්න මේ පාර නම් චුට්ටක් අමාරු. නෑ. දැන් අපි කපන්න යන්නේ. ඔන්න ගයිස් එක ගෙඩියක් කැපුවා. ඇත්තට ඉතාමත් රහ පාටයි මේක. දැන් අපි බොන්න යන්නේ. ගයිස් ඉතින් අපේ මහන්සිය නිවුණා. මේකෙන් බොහොම අයියා! කෑ ගහන්න එපා පොට්ටේ. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක මේ ව්ලොග් එක හොඳයි කියලා හිතෙනවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අදින් මේ වීඩියෝ එක ඉවර වෙනවා. බයි බයි..